විටමින් C දොඩම් නාරං දෙලුම් ගෙඩි විටමින් C පිරීලා ඇති. ස්ට්‍රෝබෙරි සහ බෙරි වර්ගත් සම පැහැපත් කර මලු කොහොමත් විටමින් C ගුණ ගොඩයි රෝගවලින් අපිව බේරෙයි. විටමින් C vitamin C අපි හැමෝම කැමති C vitamin C ගුණ ගොඩයි රෝගවලින් අපිව බේරෙයි. විටමින් C vitamin C අපි හැමෝම කැමති C vitamin C ගුණ ගොඩයි රෝගවලින් අපිව බේරෙයි. කමුද විටමින් C දොඩම් නාරං දෙලුම් ගෙඩි විටමින් C පිරීලා ඇති. ස්ට්‍රෝබෙරි සහ බෙරි වර්ගත් සම පැහැපත් කර මලු කොහොමත් විටමින් C ගුණ ගොඩයි රෝගවලින් අපිව බේරෙයි. විටමින් C vitamin C අපි හැමෝම කැමති C vitamin C ගුණ ගොඩයි රෝගවලින් අපිව බේරෙයි. විටමින් C vitamin C අපි හැමෝම කැමති C vitamin C ගුණ ගොඩයි රෝගවලින් අපිව බේරෙයි. මුද විටමින් C දොඩම් නාරං දෙලුම් ගෙඩි විටමින් C පිරීලා ඇති. ස්ට්‍රෝබෙරි සහ බෙරි වර්ගත් සම පැහැපත් කර මලු කොහොමත් විටමින් C ගුණ ගොඩයි රෝගවලින් අපිව බේරෙයි. විටමින් C vitamin C අපි හැමෝම කැමති C vitamin C ගුණ ගොඩයි රෝගවලින් අපිව බේරෙයි. විටමින් C vitamin C අපි හැමෝම කැමති C vitamin C ගුණ ගොඩයි රෝගවලින් අපිව බේරෙයි. එහෙනම් විටමින් C බහුල ආහාර බලමුකෝ. 1යි 2යි 3යි. පුංචි බොට්ටෝ ටික මාත් එක්කම කියමුකෝ බලන්න. දොඩම්, ස්ට්‍රෝබෙරි, නෙල්ලි, පේර, පැපොල්, අඹ, අන්නාසි, තක්කාලි, බ්‍රොකොලි, දෙහි. එහෙනම් මේ වගේ වීඩියෝ බලන්න කැමති නම් ඔයාලා මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. වීඩියෝ එක නැරඹුවට බොහොමත්ම ස්තුතියි..